ඔන්න අද මම අරගෙන ආවේ ඔයාලා ක්ලාස් එකේ ඉගෙන ගන්න වෙලාවට ඔයාලගේ ටීචර් නිතරම ඔයාලට කියන දේවල් ටිකක්. බලන්නකෝ ඒ මොනවාද කියලා. Who knows the answer? කවුද දන්නේ උත්තරේ? Who knows the answer? කවුද දන්නේ උත්තරේ? Listen and repeat. සවන් දී නැවත කරන්න. Listen and repeat. සවන් දී නැවත කරන්න. Louder please. කරුණාකර හයියෙන්. Louder please. කරුණාකර හයියෙන්. Let's begin today's lesson. අද පාඩම් පටන් ගනිමු. Let's begin today's lesson. අද පාඩම් පටන් ගනිමු. Write on the board. පුවරුවේ ලියන්න. Write on the board. පුවරුවේ ලියන්න. Look at the board. පුවරුව දෙස බලන්න. Look at the board. පුවරුව දෙස බලන්න. What did you say? ඔයා කිව්වේ මොකද්ද? What did you say? ඔයා කිව්වේ මොකද්ද? You did a great job. ඔයා විශිෂ්ට කාර්යයක් කළා. You did a great job. ඔයා විශිෂ්ට කාර්යයක් කළා. Are you ready? ඔයා සූදානම්ද? Are you ready? ඔයා සූදානම්ද? Ask a question. ප්‍රශ්නයක් අහන්න. Ask a question. ප්‍රශ්නයක් අහන්න. Ask your partner. ඔබේ සහකරුගෙන් අසන්න. Ask your partner. ඔබේ සහකරුගෙන් අසන්න. Choose the correct answer. නිවැරදි පිළිතුර තෝරන්න. Choose the correct answer. නිවැරදි පිළිතුර තෝරන්න. Any questions? ප්‍රශ්න තිබේද? Any questions? ප්‍රශ්න තිබේද? Ask for help. උදව් ඉල්ලන්න. Ask for help. උදව් ඉල්ලන්න. Are you all ready? ඔබ සියල්ල සූදානම්ද? Are you all ready? ඔබ සියල්ල සූදානම්ද? Come in. ඇතුළට එන්න. Come in. ඇතුළට එන්න. Raise your hand. ඔබේ අත ඔසවන්න. Raise your hand. ඔබේ අත ඔසවන්න. Put your hands up. ඔබේ අත ඔසවන්න. Put your hands up. ඔබේ අත ඔසවන්න. Stand up please. කරුණාකර නැගිටින්න. Stand up please. කරුණාකර නැගිටින්න. One more time please. කරුණාකර තවත් වරක්. One more time please. කරුණාකර තවත් වරක්. Put your hands down. ඔබේ අත් පහත් කරන්න. Put your hands down. ඔබේ අත් පහත් කරන්න. Pack up your books. ඔබේ පොත් අසුරන්න. Pack up your books. ඔබේ පොත් අසුරන්න. Sit down please. කරුණාකර වාඩි වෙන්න. Sit down please. කරුණාකර වාඩි වෙන්න. Read the dialogue. දෙබස කියවන්න. Read the dialogue. දෙබස කියවන්න. Put the books in your bag. ඔබේ බෑගේ පොත් තබන්න. Put the books in your bag. ඔබේ බෑගේ පොත් තබන්න. Draw a picture. පින්තූරයක් අඳින්න. I'll be back in a moment. මම මොහොතකින් නැවත එන්නම්. I'll be back in a moment. මම මොහොතකින් නැවත එන්නම්. Fill in the blank. හිස් තැන් පුරවන්න. Fill in the blank. හිස් තැන් පුරවන්න. Stop talking. කතා කිරීම නවත්වන්න. Stop talking. කතා කිරීම නවත්වන්න. Get out. එළියට යන්න. Get out. එළියට යන්න. Make a sentence. වාක්‍යයක් හදන්න. Make a sentence. වාක්‍යයක් හදන්න. Who is absent today? කවුද අද නැත්තේ? Who is absent today? කවුද අද නැත්තේ? You've improved a lot. ඔයා ගොඩක් දියුණු වෙලා. You've improved a lot. ඔයා ගොඩක් දියුණු වෙලා. See you tomorrow. ඔයාව හෙට මුණ ගැසෙන්නම්. See you tomorrow. ඔයාව හෙට මුණ ගැසෙන්නම්. Copy the word. වචනය පිටපත් කරන්න.
Copy the word. වචනය පිටපත් කරන්න. Thanks for your help. ඔබගේ සහායට ස්තුතියි. Thanks for your help. ඔබගේ සහායට ස්තුතියි. Close your books. ඔබේ පොත් වහන්න. Close your books. ඔබේ පොත් වහන්න. Put away your books. ඔබේ පොත් ඉවත් කරන්න. Put away your books. ඔබේ පොත් ඉවත් කරන්න. That's all for today. අදට එච්චරයි. That's all for today. අදට එච්චරයි. Pay attention everybody. අවධානය යොමු කරන්න හැමෝම. Pay attention everybody. අවධානය යොමු කරන්න හැමෝම. Turn the page. පිටුව හරවන්න. Turn the page. පිටුව හරවන්න. Have you finished? ඔයා ඉවරද? Have you finished? ඔයා ඉවරද? Don't disturb others. අනිත් අයට බාධා කරන්න එපා. Don't disturb others. අනිත් අයට බාධා කරන්න එපා. Take out a piece of paper. කඩදාසි කැබැල්ලක් ගන්න. Take out a piece of paper. කඩදාසි කැබැල්ලක් ගන්න. Say it again please. කරුණාකර ඒ නැවත කියන්න. Say it again please. කරුණාකර ඒ නැවත කියන්න. Clear your desk. ඔබේ මේසය හිස් කරන්න. Clear your desk. ඔබේ මේසය හිස් කරන්න. Say your name. ඔබේ නම කියන්න. Say your name. ඔබේ නම කියන්න. Who would like to read? කවුද කියවන්න කැමති? Who would like to read? කවුද කියවන්න කැමති? Ask your partner. ඔබේ සහකරුගෙන් අසන්න. Ask your partner. ඔබේ සහකරුගෙන් අසන්න. Don't bite your pencil. ඔයාගේ පැන්සල හපන්න එපා. Don't bite your pencil. ඔයාගේ පැන්සල හපන්න එපා. Keep quiet. නිහඬව ඉන්න. Keep quiet. නිහඬව ඉන්න. Listen to me. මට සවන් දෙන්න. Listen to me. මට සවන් දෙන්න. Continue writing. දිගටම ලියන්න. Continue writing. දිගටම ලියන්න. මෙන්න මේ වගේ දේවල් ඔයාගේ ටීචර් ක්ලාස් එකේදී නිතරම කියනව නේද? ඉතින් මේ වාක්‍ය ටික ඔයා හොඳට මතක තියාගන්න. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා.